හරි, ඔන්න එහෙනම් අපි වීඩියෝ එකටත් ආවා. අපි දැන් ලිස්ට් එකේ පළවෙනි ගේම් එක තමයි අපේ Last Survival. ඉතින් මේ Last Survival එක පට්ටම ආතල්. මේ ගේම් එක සුපිරිම සුපිරි රේටින් උත් තියෙන හොඳට. ඉතින් ඔයගොල්ලොත් බලන් රේට් කරන්න මේකේ Last Survival අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරන්න. අපි වැඩි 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 කතා නැතුව යන් අපේ දෙවෙනි ගේම් එකට. මොකෝ අපිට පරක් වෙනවා, ඉක්මනට යමු දෙවෙනි එකට. හරි, අපේ දෙවෙනි ගේම් එක තමයි Left to Survival. ඉතින් මේ Left to Survival කියන එකෙත් පට්ටම ආතල් එකක් තියෙනවා. මේක වෙන්නේ GB 842ක් විතරයි ඔන්ලයින් ගහන්න. ඉතින් මේකේ යාළුවෝ හම්බ වෙනවා, මේ විදිහට වෙඩි තියාගෙන තියෙනවා, හෙලිකොප්ටර් වලින් පනින්න තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් මේකට රේට් කරන්න, ඔයගොල්ලෝ රේටින් එක කොහොමද කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යන් අපේ තුන්වෙනි ගේම් එකට. මේක ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ රේට් කරලා තියාගන්න, මටත් දාන්න ඔය මැසේජ් එකක්. හරි, එහෙනම් යන් අපි තුන්වෙනි ගේම් එකට. බයි බයි. එහෙනම් අපි තුන්වෙනි ගේම් එකටත් අපි ආවා. ඉතින් මේ ගේම් එක නම Down vs Zombie. මේක GB 640ක් වෙන්නේ. පට්ටම ආතල් ගේම් එකක්. ඉතින් ඔයගොල්ලෝ මේකට කීයක් රේට් කරනවද කියලා බලන්න අනිවාර්යෙන්. මම නම් 10න් 7ක් නැත්නම් 8ක් රේට් කරනවා. මොකද මේක කියන්න වරදක් නෑ. ඔන්ලයින් ගහන්නේ. ඉතින් පට්ටම ආතල් මේක. හැබැයි සයිලන්ට්ලි පට්ටම ආතල් ගේම් එකක් නේ. සුපිරි. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරලා බලන්න. එහෙනම් අපි යමු හතරවෙනි. හරි, අපි හතරවෙනි ගේම් එක තමයි Lost Future. ඉතින් මේක පට්ටම ආතල් GB 122යි. පට්ටම වාසි මේක නම්. ඉතින් ඔයගොල්ලෝ දාලා බලන්න සුපිරිම ආතල් ගේම් එක. මේක මම තියාගන්න මරා ගන්න බෙලි කපන්න හැම එකම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගෙන බලන්න. මේ විදිහට පට්ට ආතල් කුකුල් අටවන්න ආදා සුපිරිම ගේම් එකක්. ඉතින් ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරලා බලන්න සහ අනිවාර්යෙන් මේක මේ අත් විඳින්න. මොකද මේක මං ජරයි කියලා කියන්නේ පට්ටම ආතල් ගේම් එක. මේක GB 122කට පට්ටම ලාභයි. අර අනිත් ගේම් වගේ නෑ. අනිත් ගේම් එක පොඩ්ඩක් වැඩි. හැබැයි මේක ඔන්ලයින්. ඒකයි තියෙන එකම අවුල. අවුලක් නෑ. එහෙනම් අපි යන් පස්වෙනි ගේම් එකට ගියා. අන්තිම ගේම් එක තමයි අපි කතා කරන්නේ. එහෙනම් මාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න පොඩි ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් යන්. හරි, අපේ පස්වෙනි ගේම් එක සොම්බි ස්ටේට්. ඉතින් මේකත් පට්ටම ආතල් ගේම් එකක්. ඔයගොල්ලෝ දාගෙන බලන්න. හැබැයි අරක තරම් නම් හොඳයි. ඒත් අරක තමයි වාසිම. මොකද GB 100 ගානට පට්ට ලාභයි. මේක ඉතින් GB 751යි. දාගෙන බලන්න මේක ලොකු ලොකු සොම්බිලා මරන්න, ඔය බොස්සු මරන්න, ඔය වගේ ටීම් එකක් ඇතුළේ වැඩ කරන්න ඒ විදිහට තියෙනවා. ඉතින් අනිවාර්යෙන් දාගෙන බලන්න. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. ගේමින් ස්පීඩ්.